මළවුන්ගේ ලොවට පිවිසිය හැකි තවත් අద్භූත ක්‍රීඩාවක් ලෙස ස්ටෙයාකේස් ටු ද හෙල් යන ක්‍රීඩාව හඳුන්වන්න පුළුවන්. මේ සඳහා ඔබගේ නිවසේ පඩිපෙළක් තිබීම අවශ්‍ය වෙනවා. එසේ නොමැතිනම් පාළු ස්ථානයක ඇති පඩිපෙළක් යොදා ගන්න පුළුවන්. ඉටිපන්දම් 13ක් රැගෙන පඩි 13ක පිළිවෙන් සිටුවා ඒවා දැල්විය යුතුයි. ඔබගේ ඇස් කළු රෙද්දකින් වසාගෙන අත්වැටෙහි ආධාරයෙන් ඉහළම පඩියේ සිට පඩියක් පහළට බැස නැවත ඉහළට නගින. දෙවනුව පඩි දෙකක් බැස ඉහළට නගින. මෙලෙස පඩි ගණන වැඩි කරමින් සිදු කළ යුතු අතර තමා තෝරාගත් පඩි 13ට අමතරව පඩි විශාල සංඛ්‍යාවක් පහළට සෑදෙන බව පැවසේ. එහිදී ඔබ දිගටම ගමන් කළ යුතු අතර අద్භූත ශබ්ද මරලතොවන් ඇසීමට පටන් ගනී. පහළම පඩියට බැස්ස පසු ඔබට අවශ්‍ය දෙයක් කෑ ගසා ඉල්ලා ඉහළට පැමිණිය හැක. හැබැයි ඉහළට ඒමට නොහැකි වුවහොත් ඔබගේ මරණය සිදුවේ.